ගයිස්, ඔන්න ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ Q&A video එකක්. මම මාසෙකට කලින් Q&A video එකක් ඕනෙද කියලා දැම්මා. මුලින්ම මම ඔයගොල්ලන්ගෙන් සමාව ගන්න ඕන, මොකද මට මේ මාසෙ ඇතුළත ඒ වීඩියෝ එක කරගන්න බැරි වුණාට. මොකද මට ප්‍රශ්න ගොඩක් ආවා. අපි ලංකාවට වැකේෂන් එකක් ගියා, තව අපිට ලෙඩ හැදුනා, මොකද මේ වින්ටර් සීසන් එක නිසා. ඉතින් ඔන්න මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ මගේ Q&A video එක. ඔන්න ඉතින් මම මේ Q&A video එකෙන් ගෙනාවේ පොඩි ප්‍රශ්න ටිකක්. ටිකක් මේ සාමාන්‍යයෙන් පහක් හයක් වගේ තමයි ප්‍රශ්න තියෙන්නේ. මම අමතක වුණ නිසා පොතට ලියාගත්තා. ඉතින් අපි බලමු මොකද්ද මගේ පළවෙනි ප්‍රශ්නේ කියලා. මගේ නම බින්දු ශමිකා නෙතුදිලි සමරනායක. ඊළඟට අහලා තියෙනවා ඉස්කෝලේ යශෝධරා බාලිකා විද්‍යාලය කොළඹ තියෙන එක. මම කොරියාවේ ඉන්නේ මොක්කොවල, ලංකාවේ ඉන්නේ පිළියන්දල. ඊට පස්සේ මගේ ආසම කෑම බීම එක අහලා තියෙනවා. මගේ ආසම කෑම තමයි mix rice or fried rice. Yes. ඊට පස්සේ මගේ බීම එක තමයි watermelon juice. ඊට පස්සේ මම යන්න කැමති. මම කොරියාවේ ඉන්නවා නම් මම යන්න කැමති. සෝල් වල. මොකද එහෙ ටවර් දෙකක් තියෙනවා. දෙකක් මං ආසම ඒ ටවර් දෙක ළඟ ඉන්න. ඊට පස්සේ මම ලංකාවේ යන්න කැමති මන්දාරම් නුවර. මන්දාරම් නුවර අපිට ඇත්තටම නිකන් යන්නම ඕනේ නැහැ. මොකද එහෙ තමයි අපේ නෑදෑයෝ ඔක්කොම ඉන්නේ. ඉතින් අපි බලමු. මගෙන් අහලා තියෙනවා කොරියන් පුළුවන්ද කියලා. කොරියන් පුළුවන්. පුළුවන් කියන්නේ ගොඩාක් බෑ ගයිස්. කොරියන් ටිකක් ඔව් ටිකක් පුළුවන්. ඔව් ටිකක් චූට්ටක් පුළුවන්. පුළුවන් කියන්නේ කොරියාවේ එදිනෙදා ජීවිතේ පාවිච්චි කරන දේවල් කම්සාම්නිදා, අන්‍යොන්හසෙයෝ, කුමාවෝ, කුමාවෝ කියන්නේ ස්තුතියි, කම්සාම්නිදා කියන්නේ බොහොම ස්තුතියි. ඒ වගේ දවස් පාවිච්චි කරන උම්මා, අප්පා, ඔව් ඒවත් එතකොට ඔය කෑම වල සමහර වෙලාවට කිම්චි, පප් මේ වගේ ඒවා තමයි. ඉතින් එයා අහලා තියෙනවා ලොකු වෙලා යන්නේ සෝරි YouTube එකේ මගේ සබ්ස්ක්‍රයිබ් කරලා ලොකු වෙලා වෙන්න කැමති කවුද කියලා. එයා හෝස්ට් කෙනෙක්, තව ඩොක්ටර් කෙනෙක්, දෙකම තියෙනවා. ආසම වාහනේ BMW. ඔව් ඒක තමයි. මගේ වයස 12යි. ඔව් හරි. එහෙනම් අද ගිහින් එන්නම්. ඔයාලා සතුටින් එන්න. අපි එහෙනම් තව ව්ලොග් එකකින් හමුවෙමු. බයි බයි.